කොහොමද ඉතින් ඔයාලට? මට තවත් අලුත්ම එකක් ඈ. මේක ඇවිල්ලා පාට රෙද්දක්. පාට රෙද්දට එකෝ පේන්ට් කරලා තියෙන්නේ. ඔය අපි කොළ තියලා තම්බලා දැන් ඔය ඊට පස්සේ දිගාරනවා. ඔය අර කොළ තමයි ඒ එතකොට කොළේ තැම්බිලා අර කොළ පාටට තිබ්බ කොළේ තැම්බිලා තේක්ක කොළයක් තේ තේක්ක කොළේ තමයි ඔය දිගෑරෙන්නේ. තැම්බිලාම ඒක මැලවිච්ච පාටකින් වැටෙනවා. ඊට පස්සේ ඒක තමයි අර රතු පාට ඔය ඇඳුමේ රතු පාටට වැටිලා තියෙන්නේ. ඒ තේක්ක කොළේ තැඹුණාම එන පාට තමයි ඒ තේක්ක කොළෙන් වැටිලා තියෙන්නේ. එතකොට ඒක බලන්නකො ලස්සනද කියලා කොහොමද? ඔන්න දිගෑරලා බලපුවාම දැක්ක නේද? ඔන්න කොළේ දිග ආරපුවාම ගැලවෙන කොළේ ටික හැලෙනවා. ඒ තැම්බිලා ඒරලා අර ඇඳුමට ඒ පහට. කොළේ පාට මුකුත් කොළේට ඩයි දාලා මොනවත් නෑ. තනිකරම තේක්ක කොළේ පාට තමයි ඔය වැටිලා තියෙන්නේ. බලන්නකො ලස්සන. ලස්සනයි නේද? දැක්කහම ලස්සනට තියෙනවා. ඔය තේක්ක කොළේ වැටිලා තියෙන එක තම්බලා දැන් ඔය.